ආයිබෝවන් මං අද ඔයාලට කියලා දෙන්නේ ඉන්දියානු ක්‍රමයට චිකන් ටික්කා ග්‍රේවි එකක් හදන හැටි. අවශ්‍ය ද්‍රව්‍ය කටු නැති කුකුළු මස් ග්‍රෑම් 500ක්. හොඳට හොදලා වතුර තෙත මත්තු කරලා ගන්න. කහ කුඩු තේ හැඳි භාගයක්. මිරිස් කුඩු තේ හැඳි 2ක්. තුන පහ කුඩු තේ හැන්දක්. ගම්බිරිස් කුඩු තේ හැඳි භාගයක්. බැදපු තුන පහ තේ හැඳි භාගයක්. මීකිරි මේස හැඳි 2ක්. යෝගට් දැම්මත් කමක් නැහැ. ඉඟුරු සුදු ලුණු තේ හැන්දක්. ලුණු අවශ්‍ය ප්‍රමාණයට. දැන් මේ ඔක්කොම හොඳට මිශ්‍ර කරගන්න. දැන් ඒකටම දෙහි උස මේස හැන්දක් දාන්න. දාලා හොඳට මිශ්‍ර කරලා පියනෙන් වහලා විනාඩි 30ක් පැත්තකින් තියන්න. දැන් හට්ටිය ලිපේ තියලා අවශ්‍ය ප්‍රමාණයට තෙල් දාගන්න. මම පෑන් එකක් ගත්තේ මේකට බදින්න ඕන නිසා වැඩි තෙල් දැම්මේ නැහැ. දැන් මස් ටික දාලා හොඳට දෙපැත්ත හරව අඩු ගින්දරේ බැද ගන්න. මේ බලන්න දැන් දෙපැත්තම හොඳට බැදලා තියෙන්නේ මස් වල. දැන් වෙන හට්ටියක් අරගෙන ඒකට අවශ්‍ය ප්‍රමාණයට තෙල් දාගන්න. සූදුරු තේ හැඳි භාගයක් දාගන්න. සූදුරු හොඳට බැදුනට පස්සේ හිණියට කපාගත්ත බීලුණු ගෙඩි 2 දාගන්න. දැන් හොඳට කලවම් කරලා පියනෙන් වහලා අඩු ගින්දරේ බැදෙන්න දෙන්න. දැන් ඒකට ඉඟුරු සුදු ලුණු තේ හැන්දක් දාගන්න. ඊට පස්සේ හිණියට කපාගත්ත තක්කාලි ගෙඩි 2 දාගන්න. ලුණු අවශ්‍ය ප්‍රමාණයට දාගන්න. පියනෙන් වහලා අඩු ගින්දරේ තියන්න. මේ බලන්න දැන් ලුණු තක්කාලි හැම හොඳට මැලවිලා තියෙන්නේ. දැන් ඒකට කහ කුඩු තේ හැඳි භාගයක්, මිරිස් කුඩු තේ හැඳි 2ක්, තුන පහ තේ හැන්දක්,
දාලා හොඳට මිශ්‍ර කරන්න. දැන් අවශ්‍ය ප්‍රමාණයට වතුර දාගන්න. ඒක හොඳට උතරව ගන්න. දැන් ඊට පස්සේ මැදපු 3-5 තේ හැන්දක් දාගන්න. දැන් බෙදලා තියෙන කුකුල් මස් ටික දාගන්න. දාලා හොඳට මිශ්‍ර කරගන්න. ඒකටම ෆ්‍රෙෂ් ක්‍රීම් මේසෙන්දි 4ක් දාගන්න. මේ කසුරි මෙති කියලා කියන්නේ මේකට. මේක ලංකාවේ තියෙනවද කියලා මම දන්නේ නැහැ. තියෙනවා නම් දාගන්න. කසුරි මෙති කියන්නේ උළුහල් කොළ වේලලා අරගෙන ඒක තමයි. දැන් බලන්න මේක ලෑස්ති. මේ විදිහට හදලා කාලා බලන්න. මගේ channel එකට like කරන්න, share කරන්න, subscribe කරන්න. Thank you.